ආයුබෝවන් සුබ දවසක් වේවා යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ YouTube නාලිකාවට. ඉතින් ඔයාලා දන්නවා මීට සතියකට විතර කලින් ඔයාලගේ අස්වැසුම ජූනි මාසය සඳහා ලබා දෙන මුදල් ඔයාලගේ සිස්ටම් එකට වැටුණා. ඉතින් ඔයාලා දැන් බලන් ඉන්නේ කවද්ද මේ මුදල් ඔයාලගේ බැංකු ගිණුම් වලට ලැබෙන්නේ කියලා. ඉතින් ඔයාලට RDB, BOC, NSB මෙන්න මේ වගේ රාජ්‍ය බැංකු වලට මුදල් ටික ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලා බැංකු ඇකවුන්ට්ස් හදලා තියෙනවා නම්. ඉතින් ඊට අමතරව මතක් කරන්න ඕනේ දැන් සතියක් විතර වෙනවා සිස්ටම් එකට මුදල් වැටිලා. ඉතින් අපි හැමෝම බලන් ඉන්නේ කවද්ද මේ මුදල් අපේ බැංකුවට ලැබෙන්නේ සහ අපිට අතට ගන්න පුළුවන් කවද්ද කියලා. ඉතින් හරියටම තාම දිනයක් කියන්න බෑ, මොකද තාම සිස්ටම් එකට වැටිලා සතියක් වගේ වෙන්නේ. ඉතින් මේ සතිය ඇතුළත අපි බලාපොරොත්තු වෙනවා මුදල් වැටෙයි කියලා. ඉතින් මේ සිකුරාදා වෙනකොට මුදල් වැටුනේ නැත්තම් මේ ජූනි මාසේ ඊළඟ සඳුදා ඉඳන් තමයි ඔයාලට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. කොහොමත් ඊළඟ සතිය නම් අනිවාර්යයෙන් මුදල් ලැබෙයි. ඉතින් මේ සතිය හරියටම ලැබෙයිද කියලා අපිට කියන්න බෑ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට මුදල් බැරවීමක් සිදු වුණොත් අනිවාර්යයෙන්ම අපි අපේ YouTube නාලිකාව හරහා ඔයාලව දැනුවත් කරනවා. එතකොට ඔයාලට පුළුවන් ඉක්මනටම බැංකුවට ගිහිල්ලා මුදල් ටික විත්ඩ්‍රෝ කරලා වගේ අතට ගන්න. ඉතින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න හැමදාම මේ වගේ අස්වැසුම පුවත් සම්බන්ධ තොරතුරු ඉදිරියටත් දැනගන්න. ඉතින් අතට ගිහින් එන්නම් මගේ යාළුවෝ සියලු දෙනාටම ජය වේවා.